ආයිබෝන් අපි නැවැත්වේ තීම් එක ඉන්ස්ටෝල් කරලා තීම් එක ඇක්ටිව් කරලා. එතකොට WordPress වෙබ්සයිට් හදනකොට තීම් එක අප්ලෝඩ් කරනකොට තීම් එක අප්ලෝඩ් කරලා ඉවරලා ඇක්ටිවේට් කරාට පස්සේ තීම් එක ඉල්ලනවා මෙන්න මේ ප්ලගින්ස් ටික. ප්ලගින් කියන එක අමුතුවෙන් වටහා ගන්න දෙයක් නැහැ. මේ WordPress සයිට් එකේ එක එක ටාස්ක් එක එක පොඩි දේවල් කරන්න තියෙන ගැජමැටික් තමයි ප්ලගින් කියන්නේ. ඒතකොට මේ තීම් එක රන් වෙන්න පොඩි ගැජමැටික් කැලි ටිකක් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. එතකොට ඒකට ලොකු දෙයක් හිතන්න ඕනේ නැහැ. මේක ඉන්ස්ටෝල් දුන්න ගමන් මේ ප්ලැට්ෆෝම් එකෙන් WordPress අපි ඉන්ස්ටෝල් කරපු ස්ක්‍රිප්ට් එකෙන්ම මේක ඉන්ස්ටෝල් කරලා දෙනවා. එතකොට මෙයා ඉල්ලනවා මෙන්න මේ ටික. මේ උඩ තියෙන ටික මේ බොක්ස් එකක් වගේ ඇවිල්ලා තියෙන ටික ඉල්ලනවා. අපි එතකොට මේක කෙලින්ම ඉන්ස්ටෝල් කරලා දෙනවා. මෙන්න මේක begin to installing plugins කියන එක අපි ක්ලික් කරගමු. එතකොට ඔයාලට පෙන්නනවා මෙන්න මේ plugin set එක. මේ set එක මෙයා ඉල්ලනවා. right? එතකොට මෙතන required කියන plugin දෙක අනිවාර්යෙන් ඕන. මේ දෙක නැතුව එයා දුවන්නෙම නැහැ. තීම් එක මේ දෙක නැතුව දුවන්නෙම නැහැ කියලා තමයි මේ කියන්නේ. එතකොට මේ දෙක අනිවාර්යෙන් ඕන. මේ ටික රෙකමන්ඩ් කරනවා. මේ ටික අල්ල කියනවා තිබ්බොත් හොඳයි කියලා. එතකොට මම උත්සාහ කරනවා මේ ඔක්කොම ටික ඉන්ස්ටෝල් කරගන්න. ගොඩක් වෙලාවට ඔයාගේ අර host එක පොඩ්ඩක් පොඩි නිසා මේ ඔක්කොම එකවර දෙන්නේ නැතුව දෙක තුන ගානේ වගේ දෙනවා නම් මේ දෙක දෙපාරකට වගේ ඉන්ස්ටෝල් කරනවා නම් හොඳයි. මම මේ දෙක වෙනම ඉන්ස්ටෝල් කරන්න. මේ දෙක ටික් කරගෙන මේකයි මේ required දෙක. මේ දෙක මම මෙතනින් සිලෙක්ට් කරගත්තා. මෙහෙම සිලෙක්ට් කරගත්තා. මෙතන bulk action කියන එක ක්ලික් කරා ඉන්ස්ටෝල් දුන්නා. මේක ඇප්ලයි කරා. ඊට පස්සේ ඉන්ස්ටෝල් වෙනවා චූටි වෙලාවක් යයි. right ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මෙහෙම notification එකක් එනවා මෙහෙම. එතකොට installation have been completed. ඊට පස්සේ ආපහු අපි back යනවා return to plugin install එකට. අපි මේක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට අර ඉතුරු ටික එනවා. මොකද මේ plugin දෙකම ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඒක නිසායි මේ ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඇක්ටිව් කරන්න කියලා එන්නේ. අපි මේ දෙක ඇක්ටිව් කරන්න කලින් අනිත් හතරත් ඉන්ස්ටෝල් කරලා ඉමු. මේ හතර ඉන්ස්ටෝල් කරාට පස්සේ ඇක්ටිව් කරන්න ඕනේ. ඉන්ස්ටෝල් කරලා ඇක්ටිව් කරන්න නැතුව තියාගෙන ඉන්න පුළුවන්. එතකොට මේ හතර නැවත සැරයක් මම ඉන්ස්ටෝල් කරනවා. මෙන්න මෙතන ගිහිල්ලා බල්ක් එකට ගිහිල්ලා මේ හතර ටික් කරලා තියෙනවා. ඇප්ලයි කරනවා. හරි ඒ හතරත් අපිට ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ අපි නැවත සැරයක් මේක රිටර්න් එක පේජ් එකට යනවා ඉන්ස්ටෝලර් පේජ් එකට. ඊට පස්සේ අපිට මේ ඔක්කොම ඇක්ටිව් කරගන්න ඕන. මේ සැරෙත් මම දෙපාරකට වගේ දෙන්නම්. මොකද සර්වර් එක චුට්ටක් හිර වෙයි කියලා හිතන හින්දා මම මෙතන ක්ලික් කරගන්නම් මේ දෙක. ඒකල මෙතන බල්ක් එක ආපහු මම දෙන්නම් ඇක්ටිව් කරලා ඇප්ලයි කරන්න. සමහර අවස්ථාවලදී මෙන්න මෙහෙම ප්ලගින් ඇක්ටිවේට් කරද්දී මෙන්න මෙහෙම error notice එන්න පුළුවන්. බය වෙන්න එපා. ඔයාගේ ප්ලගින් එක ඇක්ටිවේට් වෙලාද නැද්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ආපහු ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා ප්ලගින් කියලා එකක් appearance එකට පල්ලෙන්. තව දෙයක් කියන්න ඕන තීම් එක අප්ලෝඩ් කරාට පස්සේ මෙන්න මේ සෙට් එක පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. තීම් එකේ ඔප්ෂන් උත් මෙතනට එකතු වෙලා තියෙන නිසා. එතකොට මෙතන ප්ලගින් එකට ගිහිල්ලා install plugins වලට ගියාට පස්සේ ඔයා දාපු plugin activate වෙලාද නැද්ද කියන එක බලා ගන්න පුළුවන්. එතකොට අතන error message එකක් ආවට පස්සේ අපිට නැවත බලන්න පුළුවන් මේ plugin activate වෙලාද නැද්ද කියලා plugin වලට ගිහිල්ලා install plugin වලට. එතකොට contact form එක අපි activate වෙලා කියලා පෙන්නනවා. එතකොට මෙන්න මේක තමයි activate වෙලා නැත්තේ. එහෙනම් අපි මෙතනින් activate දෙන්න පුළුවන්. මම දැන් මෙතන ක්ලික් කරන්නම්. එතකොට ඒක activate වුණා. right. ඊට පස්සේ මෙතනින් යන්නත් පුළුවන් අර අපි කලින් නවත්තපු plugin ටික activate කරගන්න. නැවත ඕනනම් plugin වලට ගිහලා install plugin යටතේ
මේ අපි ඉන්ස්ටෝල් කරගත්ත ප්ලගින් ටික පෙන්නනවා. එතකොට මේ හතර තමයි අපි ඉන්ස්ටෝල් කරගත්තේ. මේ හතර එකිනෙක ඇක්ටිවේට් කරගෙන යන්න පුළුවන්. මම එහෙම කරනවා. ඇක්ටිවේට් කරනවා මේක. ඊට පස්සේ ප්ලගින් එකේ ඩෑෂ්බෝඩ් එකට යන්නේ. මම මේවා සම්බන්ධයෙන් වෙනම කතා කරනවා. නැවත ඔයා යන්න ප්ලගින් එකේ ඉන්ස්ටෝල් ප්ලගින් වලට. ඊට පස්සේ ආය අපිට ඇක්ටිව් කරන්න ඕන මේකත් ඇක්ටිව් කරන්න. රයිට් ඒකත් ඇක්ටිව් වුණා. ඊට පස්සේ අපිට මෙන්න මේක ඇක්ටිව් කරන්න තියෙනවා. මේවා හොඳට නම් බලලා ඇක්ටිව් කරන්න ඕන. ඒකත් අපි ඇක්ටිව් වුණා. ඒකත් අර ඇප්ලිකේෂන් එකට රීඩිරෙක්ට් වෙනවා ඇක්ටිව් වුණාට පස්සේ. නැවත ඔයා යන්න ප්ලගින් එකේ ඉන්ස්ටෝල් ප්ලගින් වලට. නැවත ගිහිල්ලා මෙන්න මේක ඊළඟට තියෙන්නේ. හොඳට මතක තියාගන්න අර තීම් එකට ගත්ත ප්ලගින් ටික විතරයි ඇක්ටිව් කරන්න. එතකොට මේකත් අපි ඇක්ටිව් කරමු. ඒකත් ඇක්ටිව් වුණා. ඊට පස්සේ මොනා හරි වෙලා ප්ලගින් එකක් ඇක්ටිව් කරද්දි මම නැවත යනවා ප්ලගින් එකට. ඇක්ටිව් කරද්දි සමහර ඒවා ඇක්ටිවේට් වෙලා නැතුව තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේක ඇක්ටිවේට් වෙලා නැහැ මම ඇක්ටිව් කරත් අපි ඒක ඒ විදිහටම තියාගමු. එතකොට මෙන්න මේ වගේ නෝටිස් එන්න පුළුවන්. මේවා අතහැරලා දාන්න. මේකේ තියෙන ආයේ කිසි දෙයක් කරන්න යන්න එපා. එතකොට මේ දේවල් කරන්න යන්න එපා. මේ දේවල් මම අතාරිනවා. මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. right. දැන් මේ ටික ඇක්ටිව් වෙලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න මේක ඇක්ටිව් වෙලා නැහැ අපේ. මේක ඇක්ටිවේට් කරලා දෙන්න. ඇක්ටිවේට් කරලා දෙන්න පුළුවන්. ඇක්ටිවේට් කරලා ක්ලික් කරන්න. ඇක්ටිවේට් නැතුව තියෙනවා නම් අතහැරලා දාන්න. ගැටලුවක් නැහැ. right. මේක ඉස්සරලත් ආව අපිට මෙහෙම. නැවත සැරයක් අපිට ගිහිල්ලා බලන්න පුළුවන්. මම මේක කරන්නේ ගොඩක් වෙලාවට මොනවා හරි කරනකොට එන එරර් මැසේජ් වලට විසඳුම් විදිහට. එතකොට ඒක ඇක්ටිව් වෙලා කියලා තමයි දැන් කියන්නේ. right. හරි. මම මේ ප්ලගින් ඇක්ටිව් කරන දේවල් සම්බන්ධයෙන් මේ වීඩියෝ එකේ කතා කරේ. තීම් එක ඉන්ස්ටෝල් කරා. අවශ්‍ය ටික මම සාරාංශයක් විදිහට කියනවා නම් අවශ්‍ය ප්ලගින් ටිකට ගියා. ඒ ටික ඉන්ස්ටෝල් කරගත්තා. ඇක්ටිව් කරා. එහෙ මෙහෙ යන්න වුණා නම් නැවත ඔයාට යන්න පුළුවන් ඉන්ස්ටෝල් කරපු ප්ලගින් ටික බලා ගන්න. මේ පැත්තේ වලට ප්ලගින් වලට ගිහලා ඉන්ස්ටෝල් ප්ලගින් වලට ගියාට පස්සේ ඇක්ටිව් කරපු ප්ලගින් ටික ඉන්ස්ටෝල් කරපු ප්ලගින් ටික බලා ගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරපු නැති ප්ලගින් බලා ගන්න විදිහක් නැහැ. එහෙම ඉන්ස්ටෝල් කරපු නැති ප්ලගින් තියෙනවා නම් මෙන්න මෙතන බොක්ස් එකක් විදිහට තීම් එකට ඕන ප්ලගින් ටික වැටෙනවා. ඇක්ටිව් කරන්න කියලා තමයි කියන්නේ. එතකොට මෙතන තව එකක් තියෙනවා. බලන්න මේක ඇක්ටිව් කරලා නැහැ කියලා කියනවා. බලන්න ගිහලා. ඔව්. මේක එකපාරක් අපි ඇක්ටිව් කරා. මේ වගේ ප්‍රශ්න එන්නේ ගොඩක් වෙලාවට අපේ ස්ටෝරේජ් එක අධිකම නිසා. ඒ නිසා ඔයා ස්ටෝරේජ් එක ගන්නකොට ටිකක් හොඳ එකක් ගන්න. මම නැවත මේක ඇක්ටිව් කරන්න. right. එතකොට okay. right. දැන් තියෙන විදිහට ඔක්කොම ඇක්ටිව් වෙලා තියෙන්නේ. right. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු ඉස්සරහට.